Oxford College of Business. All we do, all we are, is business education. නිවසක් ඉදිකිරීම සඳහා කැණීම් කටයුතු සිදු කරමින් සිටියදී ගිනිඅවි කිහිපයක් හමු වූ බවට පුද්ගලයෙකු කළ පැමිණිල්ලකට අනුව සෝදිසි කිරීමේදී මෙම ආයුධ කිහිපය සොයාගත් බවයි පොලිසිය පැවසුවේ. මෙහිදී වළදමා තිබී T56 වර්ගයේ ගිනිඅවි 4ක්, මැගසින් 8ක් සහ T56 වර්ගයේ ගිනිඅවි සඳහා යොදා ගන්නා පතරුම් 210ක් සොයාගෙන තිබෙනවා. කෙසේ වෙතත් එම ආයුධ තොගය භාවිතයට ගත නොහැකි බවයි වාර්තා වන්නේ. ආයුධ තොගය මේ වන විට පොලිසිය භාරයේ ඇති අතර මඩකලපුව මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි.